කපිත්තේ පුංචි රුපියල් 100කට ආවරයි රුපියල් 100 කපිත්තේ ආවරයි රුපියල් 100යි ආවරයි ආවරයි. ආ ඇයි රුපියල් ආ මහත්තයෝ හරියට දෙන්න ඕනේ. හරියට දෙන්න. කොට 100ක් දුන්නා. වාසනාව කසුන් මහත්තයාගේ වාසනාව කරලා තියෙන්නේ. ජනතාපුර නිමල් අයියා ඇවිල්ලා කියනවා අනිවාර්යෙන් අරගෙන යනවා. මම 100ක් දුන්නා. පිගන්නක් එකට ගියා කියනකොට අනේ ඔන්න වාසනාව කරලා අපේ අයියේ කසුන් ආයි 100ක් දුන්නා. වාසනාව කසුන්ගේ කසුන් ඩ්‍රයිවර් 3යි ඩ්‍රයිවර් 2යි තුන් ඩ්‍රයිවරයි තීන්දුව කියාට පස්සේ කෙලවර රුපියල් 100ක් අරගෙන එන්න ඕනේ. කසුන්ගේ වාසනාව අපේ අක්කලා මොකුත් කියනවද රුපියල් 100ක් අරගෙන එනවද නෑනේ? දෙනවා කසුන්ගේ වාසනාව කරලා එනවා. කවුද ඉන්නේ? දහම්ගමින් එනවා. දහම්ගම වාසනාව රුපියල් 100ක් කියලා ඉල්ලනවා මයි රත්තරනේ දහම්ගමට ගෙනියන එක රත් ගෙනියනවා කියලා මෙන්න මේ පිකන් ට්‍රක් එක. ඔන්න දහම්ගම වාසනාව. දහම්ගම අරගෙනම යනවා කියනකොට අසුන් එනවා රුපියල් 100ක් කියලා වාසනාව කසුන්ගේ. පුංචිම පුංචි රුපියල් 100කට ලොකුම ලොකු පිඟන් රැක් එකක්. දැන් වාසනාව 100යි නෑ බං. කසුන්ගේ වාසනාව අවාසනාව කරමින් ගිය පාර අතන දහම්ගමට නොදී ගන්නවා නම් රුපියල් 100ක්.